තියෙන්නේ. වලක් වල ඇත්තටම ඒක පොකුණක්. මං මේකේ නාලා තියෙනවා බං. ඉස්සර. මේක උඩ වෙනවා. අලි එහෙම එනවා නාන්න. වතුර බොන්න. ආයෙ. හ්ම්. දැන් අලි කොහෙද බං ඉන්නේ? දැන් අලි ඇති කැලේ ඇතුලේ. නිදි ඇති නේද? ඈ? ඔව් මේ වෙලාවට මචං ඔය කැලේ ඇතුලේ අලි එහෙම නිදි යනවා ඉතින්. තමන් පේනවා යනකොට ඉන්නවා බං. යනකොටද? ඔව්. කියන්නත් බෑ ගාල් වල ඉන්නේ බං. උඹට දුවන්න පුළුවන්? ආය ආය. ඈ? ගහක් උඩ නගින්න ඕන බං. නෑ මෙහෙ ලොකුවට නෑ මචං. මිනිස්සු එහෙම ඇවිදිනවනේ මේ පාරවල් එහෙම තියෙන්නේ. මං උඹට දිය පාරක් තියෙනවා කිව්වේ. මේ පාර කෙලින්ම ගිහින් මතු වෙන්නේ. අර අපේ ගෙවල් වලට එහා පැත්තේ කොරියන් එක තියෙන්නේ. ඒ පාරෙන් බං. නෑ. ගයිස් දැන් මේ අපේ ගෙවල් වලට එහා පැත්තේ ඉන්නේ. කැලයක් කියන්නේ මේක. ට්‍රැවලින් ශ්‍රී ලංකා ගමන කරන්න අපි. ට්‍රැවලින් ශ්‍රී ලංකා? ට්‍රැවල් කරන අපි කැලේ ඇතුලේ. මේ තියෙන්නේ අර මං කියපු අර මේ අර හිඳිලා ගිය පොයට යන පාර. මේකේ කටු ගැලේ පොඩ්ඩක් මේ අලි හිමි ඉඳලා තියෙන යාළුවනේ. මේ පේනවනේ. අලි එහෙම හොඳට ඉඳලා තියෙනවා බං. අලි එහෙම හොඳට ඉඳලා තියෙනවා. මේ බලන්න යාළුවනේ. මේ පැත්තට ලොකුවට පොඩ්ඩක් අලි එනවා. තව මේ කැලේ ඇතුළට ගිය හැකි. මෙහි පාරක් තියෙනවා. ඒ කියන්නේ දිය පාරක් තියෙනවා. මට ඒ දිය පාර හොයාගන්න බැරුව ඉන්නේ. මං දැන් මේ සෑහෙන කාලෙකින් මේ කැලේ ඇතුළට එන්නේ. ගොඩක් කාලෙකින් ඇවිල්ලා නෑ. ඒ මේ කඳන් බැඳලත් දන්නෙත් නෑ බං. කඳන් කට්ටිය බඳිනවා. කැලවල් ඇතුලේ බං. වරෙන්. පිටිපස්සේ වරෙන්. මේ ලොකු කැලෑ ගයිස් තියෙන්නේ. මේ අලි පිටි හැමතැනම. තව ඇතුළට ගිය හැකි. මේ අර කැලේ තමා බා. අර මං කිව්වේ අර ඇලට යන්න පුළුවන් පාර. ඒ කැලේ තමා බං. මේ බලහන් හැමතැනම අලි කඩලා බං. පේනව නේද? හැමතැනම ඉඳලා තියෙනවා. මේ පිට අතුල්ලලා. මේව අලුත් ඒවා බං. පිට අතුල්ලලා මේ ඊයේ පෙරේදා. පිට අතුල්ලලා? හ්ම්. ඈ? පිට අතුල්ලලා මේ තියෙන්නේ බං. එච්චර උසයිද බං? ඔව්. ඈ? ඔව් මේ ගස් වල හැම එකම පිට අතුල්ලලා තියෙන්නේ බං. ඒවා පාරවල් නේ. කොහොම පිටක් දෙයක නෙවෙයි බං. ඈ? ඔව් අය. ප්‍රශ්නේ වැඩි නේ බං තියෙන්නේ තනිකර. ඔව් නේ. එයාලා බෝඩර් එන තින්නේ. නැත්තම්. මේ පාර හදලාම තියෙන්නේ. මං පොඩි කාලේ ආවා මේ මෙහාට බං. පොඩි කාලේ? හ්ම්. පොඩි කියන්නේ 7 වසරේ විතර. තනියම? තාත්තත් එක්ක. තනිකර කැලයක් තියෙන අය කොහාට කොහෙන් යන්නද කියලා හිතා ගන්න බැරුව ඉන්නේ. ඔව් ඔව්. මේ. මේ ඒරියා එකේ ඉඳලා තියෙනවා බං. ඉඳලා තියෙන අම්මෝ මේ කෑල්ලෙම ඉඳලා තියෙනවා. අර අපි ඉතින් එන්න පටන් ගත්ත තැනේ ඉඳන් ඉන්නවනේ බං. මේ පේන්නේ නැද්ද? මේ ළඟදි කඩපුවා බං. මනුස්සයෝ ගිහින් නෙමෙයි. මේ හැමතැනම පාරවල් තියෙනවා. මේ පේනවනේ. හැමතැනම හිඳලා තියෙනවා. මේ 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 හැම එකම පිට අතුල්ලලා තියෙනවා. නේ? මේ අර අච්චර උස එකෙන් හිටපන්කෝ මේ. ඔව්. නේද? මේ මෙතෙන් දැන් උඩ පිටර එන ඔව්. අච්චර උස එකෙන් හිටපන්කෝ නේ. කොහොම සයිස් මේ හැමතැනම පිට අතුල්ලලා තියෙනවා. මෙතන සෑහෙන්න ඉඳලා තියෙනවා කට්ටිය. මේ නම් කියන්න බෑ මේ කැලේ. මේ පේනව නේද? මේ හැමතැනම තියෙනවා ඉතින්. අර කළු පාට ගල්ද බං තියෙන්නේ? කො? ඉස්සරහ. ඔව්. අපි යන්න ඕනේ මෙහෙ බං. මේ රෝන් සයිඩ් යන්නේ. රෝන් සයිඩ් කියන්නේ බං. මටවත් හිතාගන්න බෑ අපි ඉන්න තැන බං. අපි ඇවිල්ලා තියෙන සෑහෙන්න කැලේ ඇතුළට. වෙලා තින්නේ. හැමතැනම ගල් තියෙනවා. මොකද්ද? මේ මෙව් අස්සට නම් එන්නේ නෑ. වටේ පොත්. වඩෙන්න බෑ. එහා පැත්තේ යනවද මෙතනින්ම යනවද? මෙතනින්ම යනවා.